මේ තියෙන්නේ CapCut. ඉතින් ඔයාලා CapCut ගැන දන්නවා ඇති. ළඟදි CapCut, ඒ කියන්නේ මීට ගොඩ කාලයකට කලින්, හැබැයි ඒ වුණත් CapCut Pro version එකක් ආවා. ඒ කියන්නේ අපි ඔච්චර කාලයක් පාවිච්චි කරපු ඉෆෙක්ට් ඔක්කොම සල්ලි දීලා ගන්න තත්ත්වයට ආවා. So sad. ඉතින් අද කතා කරන්න යන්නේ කොහොමද මේක විසඳන්නේ කියලා. ඒ කියන්නේ Pro features free පාවිච්චි කරන්න පුළුවන් විදිය ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. එහෙනම් ඉතින් subscribe කරලා like කරලා share කරලා එකතු වෙන්න. එහෙනම් ඉතින් යන්. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ CapCut download කරගන්න. සාමාන්‍ය විදිහට වෙබ්සයිට් එකට ගියා, ඩවුන්ලෝඩ් කරා, ඉන්ස්ටෝල් කරා, ඊට CapCut app එකට ගියා. ඊළඟට කරන්න තියෙන CapCut එකේ ඔයා සාමාන්‍ය පරිදි එඩිට් කරන වීඩියෝ එකක් එඩිට් කරන්න. Pro features දාලා මම පෙන්නන්නම් මේකේ. ඔන්න ඔහොම තමයි මගේ වීඩියෝ එක ආවේ. හරිද? ඉතින් දැන් මේ වීඩියෝ එකේ Pro features ගොඩක් එකතු වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ඉතින් එක්ස්පෝට් බටන් එකම ඔන්න ඉතින් එක්ස්පෝට් එකේ පෙන්නනවා සල්ලි දීලා ගන්න ඕනේ කියලා Pro feature. ඉතින් සල්ලි දීලා ගන්න ඕනේ නෑ. ඕන් බලන්න කරන වැඩේ. ඉතින් මේක බොරු වැඩක් කියලා හිතයි. හැබැයි හරියන ස්ක්‍රීන් රෙකෝඩර් එකක් අරගෙන මේ වැඩේ කරන්න. මුලින්ම ගන්න තියෙන මේ ටැබ් එක එළියට ගන්නවා. ටැබ් එක ලොකු කරනවා. හරියන ස්ක්‍රීන් රෙකෝඩර් එක ගන්නවා. මේක රෙකෝඩ් කරා. මේ වැඩේට මම පාවිච්චි කරන ස්ක්‍රීන් රෙකෝඩර් එක ඉතින් Windows එකේ සේව් වෙලාම තියෙන එකක්. ඒ කියන්නේ Windows වලටම එන එකක්. ඉතින් මේක ගේම් බාර් එක. Windows key එක ප්‍රෙස් කරලා Alt එක ප්‍රෙස් කරලා R එක ප්‍රෙස් කරාම ඔයාලට කෙලින්ම ඒකේ ස්ක්‍රීන් රෙකෝඩ් වෙනවා. ඒ කියන්නේ ඔතන තියෙන අපිට පෙන්නන ක්වොලිටියටම ස්ක්‍රීන් එකේ රෙකෝඩ් වෙනවා ඒක. රෙකෝඩ් කරාට පස්සේ ඔයාලට ලස්සනට මේක CapCut එකට දාගෙන එඩිට් කරගන්න පුළුවන්. ඉතින් අනම් මනම් ෆයිල් ඕපන් කර කර ඉන්න ඕනේ නෑ. ඉතින් මේ වැඩේ ලේසි. ගොඩක් ලේසි. CapCut එකට දාගෙන හයි රෙසොලූෂන් එකකින් එඩිට් කරන්න තියෙන්නේ. සල්ලි දීලා කරන ඒවා ෆ්‍රී කරන විදිය දැනගන්න ආසයි නම් මගේ channel එක subscribe කරන්න. අනිවාර්යෙන් subscribe කරන්න, මොකද ඒ වගේ දේවල් තමයි මං කරන්නේ. එහෙනම් ඉතින් දෙපැත්තේ තියෙනවා තව වීඩියෝ එන්ඩ් ස්ක්‍රීන් එකේ. එහෙනම් ඉතින් ඒවත් බලාගෙන එහෙනම් ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම peace.